අයිබෝන් හැමෝටම අදත් මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා හැමෝම. අද මම පොඩි වීඩියෝ එකක් කරන්න යන්නේ මේ දැන් මේ දවස්වල Arduino වලට එන කට්ටියට පොඩි කට්ටිය එහෙම දැන් ගොඩක් ස්කූල්ස් වල දැන් ගොඩක් courses උත් තියෙනවා Arduino basics වලට. දැන් අවුරුදු 8-10ක් වුණාට Arduino ඇවිල්ලා දැන් ඉන්න පොඩි ජෙනරේෂන් එකේ කට්ටිය මේ සයිඩ් එකට ගොඩාක් ලොකු ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා. ඒක නිසා දැන් සමහර පොඩි කට්ටිය ඉන්නවා අපේ රටේ තියෙන තත්ත්වෙත් එක්ක Arduino board එකක් දැන් වෙනවා රුපියල් 2000ටත් වැඩි වෙනවා. Chinese board එක නම් 1000 ගණන් වලටත් තියෙනවා 2000ටත් තියෙනවා. හැබැයි ගොඩක් ඉතින් Arduino Uno අර ලොකු IC එක තියෙන SMD chips නැති board එක ටිකක් ගන්න වැඩි. ඉතින් එහෙම නැති කෙනෙක්ට basics ටික ඉගෙන ගන්න platform එකක් ගැන තමයි මම අද කියලා දෙන්න යන්නේ. මේක online site එකක්. තව site එකක් තියෙනවා. ඒ site එක ගැනත් මම ඊළඟ වීඩියෝ එකකින් ගේන්නම්. මේ site එක තමයි මේ ඔයාලට පේන්නේ WOKWI කියන site එක. ඒක simulate IoT projects in your browser කියලා තමයි තියෙන්නේ. දන්න කට්ටිය දන්නවා. දන්නේ නැති කට්ටිය WOKWI.com කියලා තමයි මේ site එක Google Chrome එකේ හැර මොකක් හරි browser එකක් open කරලා මේක ඉන්ටර්නෙට් තියෙන්න ඕන අනිවාර්යෙන්. online platform එකක් තමයි තියෙන්නේ simulate කරන්න පුළුවන් වෙන විදිහට. මෙයාගේ sensors එහෙම කීප අපිට limit තමයි දීලා තින්නේ limited version එකක්. එයාගේ දීලා තියෙන sensors වලින් විතරයි අපිට codes run කරලා ඒ විදිහට simulations කරලා බලන්න පුළුවන්. හරි. මම මුලින්ම මෙතන මම මේ site එකට ගිහිල්ලා ඉන්නේ wokwi.com. මේ site එකට මෙහෙම ගියාම මේ විදිහට තමයි interface එක එන්නේ site එකේ. මේකට Gmail වලින් sign in වෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාලා අර කරන projects auto save වෙනවා. ඒතර ඔයාලට අපහො එක edit කරලා ගන්න පුළුවන්. දැන් අපි Arduino සම්බන්ධ යන හින්දා මේකේ ESP32 Raspberry Pi Pico ඒ වගේ boards වල උනත් projects කරන්න මේකේ ඇතුලේ run කරන්න පුළුවන් projects simulate කරලා බලන්න පුළුවන්. අපි එහෙනම් අපි Arduino සම්බන්ධ වෙන හින්දා අපි දැන් Arduino Uno Mega Nano කියලා තියෙනවා. ඒක උඩ click කරන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට එයාලගේ default featured projects ටිකක් පෙන්නනවා. ඊට පස්සේ පල්හැර පොඩක් ගියාම start from scratch කියලා තියෙනවා. මෙතන අපි Arduino Uno එකට යන්න පුළුවන්. අනිත් දේවලුත් පෙන්නනවා. Arduino Uno select කරමු. හරි. මේ විදිහට තමයි ඊට පස්සේ interface එක එන්නේ. මේ විදිහටම Arduino IDE එකේ වගේම void setup, void loop ඒ ටික තියෙනවා parts ටික. අපිට මෙතන coding කරන්න පුළුවන්. ඒ වගේම මෙතන Arduino board එක පෙන්නලා තියෙනවා අපිට physically වගේම පේනවා. මෙතන මේ green button එකක් තියෙනවා. ඒ බටන් එකෙන් තමයි simulation code එක අපි code කරලා පස්සේ simulation start කරලා පස්සේ මොකද error එකක් නැත්නම් automatically වැඩ කරනවා නැත්නම් errors උත් මේකේ පෙන්නනවා. ඒතර මේ plus blue color පොඩි බටන් එකක් තියෙනවා. ඒකෙන් plus mark එකේ තියෙන එකෙන් ඒකේ parts add කරන්න පුළුවන් අපිට. මෙතන search කරලා දැන් අපිට IR එක ගත්තොත් IR module එක නැහැ මේකේ. අපි normally line follow එකට දාන IR module එක නැහැ. මෙතන තියෙන IR remote එකත් එක්කන IR receiver එක තමයි තියෙන්නේ. PIR motion sensor එක තියෙනවා. අන්න ඒ වගේ පොඩි අඩුපාඩු ටිකක් තියෙනවා. ඊට පස්සේ අපි මෙතන බලමු අද අපි මම ඔයාලට startment එකේ හැමෝම කරන්නේ blink LED එකනේ. ඒ වගේ projects කරන්න පුළුවන් දෙකක් තුනක් මම කරලා පෙන්නන්නම්. අපි LED එකක් add කරලා බලමු. මෙතන click කරාම LED එක එනවා. මෙතන මේ LED එක උඩ click කරාම මේ colors box වගේක් එනවා. ඔයාලට ඕන color එක එකකින් change කරන්න පුළුවන්. ඒකට ඒ color එක තමයි වැඩ කරන්නේ. මෙතන තියෙනවා item එක delete කරන්න පුළුවන් delete button එක. ඊට පස්සේ මෙයාගේ මේ pins උඩ click cursor එක ගෙනිච්චාම මේ LED 1C කියලා තියෙනවා. මේ නැවිච්ච pin එකේ LED 1A කියලා තියෙනවා. C and A කියන්නේ cathode and anode කියන දෙක. cathode කියන්නේ ඍණාග්‍රේ. anode කියන්නේ plus අපි දෙන voltage එකේ plus අග්‍රේ. ඒතර අපි දැන් මෙතන cathode එක අපි මෙතන මෙයාගේ මේ cathode pin එක උඩ click කරාම අපිට යාගේ path එක ගන්න පුළුවන් මෙහෙම. ඊට පස්සේ අපිට bend එකක් වගේ ගන්න ඕන නම් ආයි screen එක උඩ touch කරාම ආයි ආතන stop වෙලා යනවා. මේ විදිහට අපිට bends ගන්න පුළුවන්.
හරි අපි මෙයා ground එකට දැන් දෙමු. මෙතනින් ආයෙ bend එකක් ගන්නවා. ground එකෙත් ඒ pin එක ඒ Arduino board එකේ pin එක උඩට ගියාම මෙතන blink වෙනවා. අන්න එතකොට තමයි අතාරින්න ඕනේ click කරලා. ඊට පස්සේ ආයෙ path එක එතනින් end වෙනවා. ඊට පස්සේ අපි path එක උඩ click කරලා path එක උඩ click කරාම අපිට අර color box ටික ඒ විදිහට එනවා. අපිට path එකටත් color එකක් දෙන්න පුළුවන්. දැන් ground එක නේ අපි ground එක black කරමු. ඊට color එක change වෙනවා. ඊට පස්සේ අපි anode එක plus එක උඩත් ඒ විදිහටම path එක ගෙනියමු. normally blink එකේ නම් එන්නේ 13 වෙනි pin එකට 13 වෙනි pin එකට ආවා. අපි යාගෙත් path එක plus එකක් හින්දා red color වලින් change කරලා දාමු. හරි. ඔය විදිහට තියෙන්නේ හරිම simple. ඉතින් යාගේ දීලා තියෙන දේවල් වලින් විතරයි අපිට වැඩ කරන්න පුළුවන්. බේසික් දේවල් ටික ඉගෙන ගන්න හොඳටම ප්‍රමාණවත් මේ site එක පොඩ් එකක් ගන්න බැරි කෙනෙක්ට එහෙම. ඊට පස්සේ හරි. අපි මෙතන කෝඩ් කරමු blink program එකට ඕන කෝඩ් එක. මෙයාගේ අර software වල තියෙන විදිහට ඉතින් මේ අපිට එනවා කෝඩ් එක මොකක්ද කියන එක. ඒක උඩ එලිමන්ට් එක දුන්නාම එයාගේ ඇතුළේ සම්පූර්ණ කෝඩ් එක එතනට automatically generate වෙලා පෙන්නනවා. ඊට පස්සේ අපි විතර pin mode 13 වෙනි pin එක output එක. හරි. ඊට පස්සේ digital write එකෙත් ඒ පළවෙනි ටික දුන්නාම එයා උඩ enter කරාම එයාගේ ටික එනවා. digital write 13 වෙනි pin එක high වෙන්න. පස්සේ අපි delay එකක් තියමු. delay එක තප්පරයක් දෙමු අපි. digital write kita 13 වෙනි pin එක low කරමු. ආයි delay එකක් තියමු. තප්පරයක්. normally ඔය විදිහටනේ blink LED code එක තියෙන්නේ. හරි. අපි දැන් උක start the simulations කියන බටන් එක click කරාම ඔක simulate වෙලා පෙන්නනවා. ඉතින් අදියට simulate වෙලා පෙන්නනවා පේනවා. Arduino අර equipments ටික ගන්න බැරි කෙනෙක්ට මේක ගොඩාක් ප්‍රයෝජනවත් basics ටික ඉගෙන ගන්න කෙනෙක්ට. හරි අපි බලමු දැන් මේක මේ මොකක් හරි මෙතන stop කරන්න ඕන ඔයාලා අනිවාර්යෙන් simulations එක code එක edit කරද්දී මෙතන output කියන එකේ මම code එක finish කරන එක දාන්නේ නැහැ. මම දාලා මම start simulations දෙනවා බලන්න. build failed කියලා එනවා. sketch.ino in function void setup sketch ino 3 error expected before curly bracket එක කියලා මෙන්න පෙන්නනවා error එක. ඒ විදිහට අපිට මේ close කරලා හරි. දැන් ආයෙ බලමු. දැන් code එක run වෙනවා. Arduino IDE එක වගේම මේ errors ටික ඒ විදිහටම එනවා. අපිට ඒ ටික පෙන්නනවා ගන්නට. එහෙනම් කිසිම ප්‍රශ්නයක් නැහැ. බේසික් ටික කරන කෙනෙක්ට හරිම පහසුවෙන් මේ සයිට් එකෙන් වැඩ ටික කරගන්න පුළුවන්. හරි අපි බලමු මේකේ සර්වර් එකක් ඇඩ් කරන්න. සර්වර් එකක් තියෙනවා මේක. සර්වර් එකක් ඇඩ් කරමු. හරි server එකත් අර LED එක වගේමයි. ඒකෙත් බටන් එකට ගියාම server 1 PWM ඊට පස්සේ server 1 V plus එක ඊට පස්සේ server 1 ground එක. දැන් අපි ground එකෙන් path එක අරන් යමු මේ විදිහට. මෙතනම ground එකට. ඒ වගේම අර blink වෙනකොට කොළ පාට විදිහට pin එක උඩ එතනදී අතාරින්න click කරලා ඊට පස්සේ
ප්ලස් අපි දෙමු 5 වෝල්ට් 5 වෝල්ට් දෙන්න යාව මෙහෙම අරන් මේ පැත්තට හරි ඊට පස්සේ අපි ඒකේ කලර් එකක් චේන්ජ් කරමු රෙඩ් කලර් වලට හරි ඊට පස්සේ මෙතන PWM පින් එකකට අපේ ඩිජිටල් එකේ මේ පේනවනේ ඔයාලට එතන පින් එක උඩ ක්ලික් කරාම එයා available කනෙක්ට් කරන්න පුළුවන් පින්ස් ටිකත් මෙයා highlight කරලා පෙන්නනවා මේ සුදු පාටින් මේ පෙන්නන තැන PWM පින්ස් ටික අපි එකෙන් 11 වෙනි පින් එකට දෙමු අපි මේ පින් එකත් normally yellow wire එකනේ විදිහට දීලා හරි ඔය තියෙන ඊට පස්සේ මම මෙතන අපිට දැන් මෙතන hash include server.h කියන library එක add කරගමු ඒකෙදි හරි ඊට පස්සේ හරි මේ විදිහට කෝඩ් එක සර්වර් එකට ඉන්ක්ලූඩ් කරා ලයිබ්‍රරි එක ඊට පස්සේ සර්වර් කියන එකට මම මගේ නේම් එකක් අසයින් කරගත්තා my server කියලා ඊට පස්සේ my server.attach කියලා 11 වෙනි පින් එකට ඇඩ් කරලා තියෙන කියලා එයාට කෝඩ් කරා ඊට පස්සේ my server.write මෙයාට my server කියන පින් එකේ write කරන්න කියනවා අංශක 100ට ඊට පස්සේ අපි delay එකක් දෙමු තප්පරයක පස්සේ ආයි my server dot write delay එකක් තියමු බලමු දැන් මේක අප්ලෝඩ් කරලා delay එකට කලින් ආයෙත් එකක් මෙතන සිංකල් දාලා නැහැ. හරි. හරි. දැක්කම මෙතන සර්වර් මෝඩ් එකත් වැඩ කරනවා දැන්. LED එකේ කෝඩ් එක රන් වුණාට පස්සේ සර්වර් එකට 100ට ගියා ඩිලේ වුණා 120. for loops දාලා කරන වැඩ while වගේ මේකේ තියෙන items add කරලා කරන්න පුළුවන් වැඩ මේකේ හරියට පහසුවෙන් කරගන්න පුළුවන් ඔයාලට. එතකොට දැන් මේවා මේ plus එකට minus දීලා minus එකට plus දීලා ඒ වගේ ඔය ඉලෙක්ට්‍රොනික සම්බන්ධ දන්නේ නැති කෙනෙක් මේකට power දීලා හැම දැන් සර්මොට් එකක් පිච් වුණොත් ඒ වගේ risk එකක් මේකේ නැහැ. ඉතින් මේ හරිම පහසුවෙන් ඔයාලට වැඩේ කරගන්න පුළුවන්. pull up registers තියෙනවා ඒ විදිහට push button එක තියෙනවා එක එක විදිහට කෝඩින් කරගන්න පුළුවන්. එතම ලේසි මේ WOKWI site එකෙන් වැඩ කරන එක ඔයාලා try කරලා බලන්න.
මේ ගැන දන්න අයත් ඇති දැන් ගොඩක් දුරට. මම මේ දන්නේ නැති කට්ටියට පොඩි හෙල්ප් එකක් කරේ. හරි මේ වගේ වීඩියෝ එකකින් ආයිත් හම්බෙමු. ඔයාලට බොහොම ස්තුතියි. මගේ වීඩියෝ එක හොඳ නම් මගේ channel එකට subscribe එකක් දාන්න. අලුතෙන් වීඩියෝස් දැම්මම ඔයාලට වීඩියෝ එක ගෙන්න ගන්න notification එක bell icon එකත් click කරන්න. මොන හරි දැනගන්න දේවල් තියෙනවා නම් comment එකක් දාන්න. අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.